Welcome back to another gameplay videos. ඔන්න ඉතින් මම අද අරන් අදින්නේ Granny Chapter 2. හරි බං, ඉතින් එල්ලම කලින් මං Granny 3 gameplay එක ගෙනාවා. ඉතින් මේ තියෙන Granny එකේ 2, Granny Chapter 2 කලින් තුන මේ දෙක මං එකක් ගේන්නම් දවසක, මෙතන මුකුත් නෑ. හරි ඉතින් ගැම්මෙන් යන් Granny Grandpa කවුරු හරි ඉන්නවද? I see you ද? කවුරුත් පේන්නේ නෑ. කැපියන් සීපේ අම්මට හුඩු ග්‍රැනි. අම්බෝ අම්බෝ තව චුට්ටෙන් ඉවරයි. මොනවද තියෙනවා? බැලියන් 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 ඒක ඕනේ නෑ. ඒක ඕනේ හෙලිකොප්ටර් යන්න. ඉතින් මෙතන තියෙනවා ස්ටන් ගන් එක. මං කිව්වේ ඉතින් ස්ටන් ගන් එක මෙතන කියලා. ග්‍රැනි තොට තියෙනවද මං ඈත ඉඳන්? කොහොමද ග්‍රැනි ඩාන්ස් ගැම්මක් තමයි නේ. ඉස්සරහට අනිත් පැත්තට වැඩියා. අපෝ වැටිච්ච එක ඇත. වැටියන්කෝ පොඩ්ඩක් වැටෙන විදිහට. මොකද්ද ඒ වැඩක් නෑ. මේක ඇරි ගනින්. හරි ඉතින් එල්ලම මම ගොඩ කාලයකට පස්සේ තමයි මේ වීඩියෝ එක ගේන්නේ. මගේ චැනල් එකේ ෂෝට් වීඩියෝ එක වැදුනා. මේකේ තියෙන පැඩ්ලොක් කී එක. කොහෙද මේ යන්නේ? මං කිව්වේ පැඩ්ලොක් කී එක මෙතන තියෙන කියලා. හරි ඉතින් මගේ YouTube channel එකේ ෂෝට් වීඩියෝ නම් මේ දවස් ටිකේ වැටුණා. මට වීඩියෝ එකක් කරගන්න බැරි වෙලා තිබ්බේ. වෙලාවක් හම්බෙච්ච වෙලාව තමයි මං ඔයාලට මේ වීඩියෝ එකක් කරන්නේ. කොහොමද මං මේ වීඩියෝ එක ගේන්නේ මාසයකට පස්සේ කොහෙද? හරි ඉතින් එව්වා අදාළ නෑ. අපි යන්කෝ ගිහින් මෙන්න මේක අරගමු. දැන් පැඩ්ලොක් එක වැඩක් නෑ. එතන තියෙනවා මොකද සිකියුරිටි කී එක. හරි ඉතින් මං මේ ගහන්නේ සිකියුරිටි කී එක අතන තිබ්බ කියන්නේ මං මේ ග්‍රෑන්ඩ්පා නැතුව ගහන්නේ බං. ග්‍රැනි විතරයි. ග්‍රෑන්ඩ්පා නැතුව ගහන්නේ මං මේක. මොකද්ද? ඩෝ හැන්ඩල්. වැඩ හරි. දැන් සිකියුරිටි කී එකෙන් වැඩක් නෑ. ඩෝ හැන්ඩල් කියන්නේ මොකද්ද? මේ දොරට දාන අගුල තියෙන අගුල. අන්න ඒක. හරි ඉතින් ඒකත් ගිහින් ගැම්මෙන් දාගමු. මම හිතන් හිටියේ ඔය යකඩ වැටයි කරන්ට් එකයි අයින් කරන්න නැතුව මුකුත් දාන්න බෑ කියලා. ඇත්තටම බලන් ගියාම එහෙම පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ අඬුව ගනින්. ඔව්, අඬුවක් යතුරක්ද ඒක මොකක් හරි එකක්. ඊට පස්සේ අපි දැන් යන්න ඕනේ මෙන්න මෙතනට ගිහිල්ලා ක්‍රෝ බාර් එක තියෙනවා ගන්න ඕනේ. ලෝකේ හැප්පුණාම මොකද චුට්ට වැටෙනවා. ක්‍රෝ බාර් එක ගත්තා. ගැම්මෙන් ගියා. අපි දැන් තියෙන පෙට්ටි කඩා ගන්න. පෙට්ටි කියන්නේ මේ පෙට්ටියක් කඩා ගන්න තියෙනවා. මේකේ මොනවාද? මොනවද බං ඒකේ තිබ්බේ? වැඩක් නෑ. ඒකේ වැඩක් නෑ. පස්සේ ඇවිල්ලා ගමු. ඒක ඊට පස්සේ අපිට තියෙනවා මෙන්න මේ ලී ටික ගලව ගන්න. ගැම්මෙන් ගලව ගන්න ඕනේ. ඔන්න හින්දා අප දැන් ඒකේ වැඩක් නෑ. හරි ඉතින් ගැම්මෙන් යන්න ඕනේ දැන් උඩට. හරි ගැම්මක් තමයි. කවුරුත් නෑ. ග්‍රැනි නැද්ද? ග්‍රැනි ග්‍රැනි කාලි ග්‍රැනි කාලි. මේක ඕනේ. ඒක මල් කපන කතුර නේ බං. ඒක ඕනෙමයි. ඒ මල් කපන කතුර. ඔන්න ඕක කපා ගත්තාම කරන්ට් එක නැති වෙනවා. අර දොරේ තිබ්බ කරන්ට් එකක් වගේ එකක්. අන්න එක නැති වෙනවා. හරි ඉතින් ගැම්මක් තමයි. කො දැන් ග්‍රැනි. ග්‍රැනි කාලි. ග්‍රැනි. ග්‍රැනි. වරේ. හොරෙන් යකෝ පයින් ගහ ගන්නවා. පයින් ගහ ගන්න ඕනේ මේ ස්ටන් ගන්න තියෙන්නේ. වරෙන් ස්ටන් ගන්නෙන් ගහ ගන්න. කැතේ විතරයි. හරි ඉතින් උඩට යන් අපි. උඩ තියෙනවා මොකද්ද වන්දා රෝදයක් වගේ එකක් ගන්න. ඕක උඩ තමයි තියෙන්නේ. මෙන්න කෝ ඔන්න ඕක අරගනින්කෝ. ගැම්මක් තමයි. කෝ බං ඒක? පෙට්ටියක් තියෙනවා බං. වෙපන් කී එක. ගැම්මක් තමයි. මම ගියේ වෙන වැඩකට, හැබැයි මට හම්බුනේ තවත් එකක් බං. ආය යන්න ඕන පොඩි දෙයකට කරන්ට් එකක් කපා ගන්න තියෙන අපිට. කරන්ට් එකක් ඕන, කරන්ට් එකකුත් නේ බං. කරන්ට් එකක් නේ මෙන්න මේ දන්වැල් ටික කඩා ගන්න මං ආවේ. ඔන්න බලපන් මෙතන ඉන්නවා ස්ලෙන්ඩිනාගේ මහත්තයා කියන්නේ ස්ලෙන්ඩර් මෑන්. කොහොමද ගැම්ම? ඉතින් නිකන් මොකෙද්ද වගේ බං. පල්ලෙහාට යන්.. උඩට පලයන්. ග්‍රැනි හිටියද බං එතන? ග්‍රැනි වගේ එකෙක් මං දැක්කා. ග්‍රැනීද කියන්නේ දන්නේ නෑ. මෙන්න මේකේ තියෙනවා හැන්ඩල් වීල් එක. ඕක අරන් ගිහින් අපි දාන්න ඕනේ යන්න ඕනේ කොතනද? අර අතනට. කොතනද බං? අර අద్භූත ජීවියෙක් ඉන්නේ එතනට යන්න ඕනේ. හරි ඉතින් ගැම්මක් තමයි. අద్භූත ජීවිය ඉන්නේ කොහෙද? සෝරි, අద్භූත ජීවිය ඉන්න තැනට නෙමෙයිනේ මේක අරන් යන්නේ. පල්ලෙහාට. මට අමතක වුණානේ. මෙතන හරව අනිත් පැත්තට හරව කරන්න ඕනේ. දැන් අර යකඩ දැන් වල යකඩ වැටක් වගේ තිබ්බේ ඒක නැති වෙනවා. හරි ඉතින් දැන් අපිට දෙන්න පැනලා යන තමයි ගැම්මක් තමයි ෆ්‍රෙන්ඩ්ස්. හරි ඉතින් ඉවරයි. හරි ඉතින් කොල්ලනේ එහෙනම් මං කොල්ලනේ කියන හොඳ නෑනේ. කොල්ලනේ කෙල්ලනේ මං අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම good bye.